ආයිබෝවන්. අද මම හැදුවේ කොකනට් අයිස්. පොල් ටොපි වගේ පෙනුනට මේකට කියන්නේ කොකනට් අයිස් කියලා. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ මිල්ක් මේඩ් අයිසින් සුගර් එතකොට පොල්. පොල් මම කබලේ බැදගෙන තමයි අරන් තියෙන්නේ. තැටියකට මේ විදිහට ඔයිල් පේපර් එකක් දාලා මේක කපා ගන්න පුළුවන් විදිහට හදා ගන්න ඕනේ. මුලින්ම මම භාජනයක් අරගෙන ඒකට මේ මිල්ක් මේඩ් එකතු කරනවා. ඊළඟට ලුණු කුඩු චුට්ටක්. මේකතු කරන්න වැනිලා ටිකක්. ඊළඟට අයිසින් සුගර්. දැන් මේ ටික මේ විදිහට හොඳට කලවම් කර ගන්න ඕනේ. ඕනෙම කෙනෙකුට ඊටාම ඉක්මනින් මේ රස කැවිල්ල හදා ගන්න පුළුවන්. ඊළඟට මම මේ පොල් ටික එකතු කරනවා. දැන් මේ ටික හොඳට එක ගුලියක් වෙනකම්ම අනා ගන්න ඕනේ. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. දැන් මම මේ හදාගත්ත එකෙන් මේ විදිහට තැටියට අතුර ගන්නවා. ඔක්කොම ටික එකතු කරන්නේ නැහැ මම මේක පාට දෙකකින් හදන්න හදන නිසා. ඊළඟට මම මේ ඉතුරු ටිකට රෝස පාට කලරින් එකතු කරනවා. ඔයාලා කැමති පාටක් එකතු කරගන්න. දැන් මේක හොඳට කලවම් කරගන්න ඕනේ. ඊළඟට අර දාගත්ත එක උඩින් මේ විදිහට රෝස පාට දාගත්ත ටිකත් එකතු කරනවා. ටිකක් මේක හැන්දෙන් තද කරන්න ඕනි. එතකොට අපිට මේක කෑලි කපා ගන්න ලේසි නිසා. ඊළඟට මම ඒක පැයක් ෆ්‍රිජ් එකේ තියලා තමයි මේ අරන් තියෙන්නේ. ඔයාලා මේක පැයක් එකමාරක් වගේ තිබ්බොත් මීටත් වැඩිය ටිකක් හයිවට මේක ගන්න පුළුවන්. ඔන්න දැන් මම කොකනට් අයිස් එක හදලා ඉවරයි. ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.